ආයිබෝන් කියලා පිළිගන්නවා තිසර බ්‍රෝ YouTube channel එකට යාළුවෝ හැමදෙනාම. ඉතින් ඔයාලා මේ මගේ එකතු වෙලා ඉන්නේ මගේ තවත් ඉලෙක්ට්‍රොනික ප්‍රොජෙක්ට් එකක් එක්ක. ඉතින් අද මම ගෙනත් තියෙන ප්‍රොජෙක්ට් එක තමයි අපි කොහොමද Arduino relay module එක ගෙදරදීම නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඇත්තටම මේක පහසුවෙන් නිර්මාණය කරන්න. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාලට කියා දෙනවා අපි කොහොමද Arduino relay module එක කොහොමද අපි නිර්මාණය කරන්නේ කියලා. ඉතින් තාමත් මාව subscribe කරමු තිය යාළුවෝ ඉන්නවා රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම මතකතු පහළ තියෙන bell icon එක දාන්න මම දාන මේ වගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන් වෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අපේ මේ ඉලෙක්ට්‍රොනික ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරන්න. මේ තියෙන අපේ ප්‍රොජෙක්ට් එකට අවශ්‍ය වෙන දේවල් අපිට 5 වෝල්ට් රිලේ එකක් අවශ්‍ය වෙනවා. BC 547 ට්‍රාන්සිස්ටරයක් අවශ්‍ය වෙනවා අපිට. IN 4007 ඩයෝඩ් එකක් අවශ්‍ය වෙනවා. LEDs දෙකක් අවශ්‍ය වෙනවා අපිට. 470 ohms resistor දෙකක් අවශ්‍ය වෙනවා අපිට. 1K රෙසිස්ටර් එකක් අවශ්‍ය වෙනවා. මේ වගේ වයර් කනෙක්ටර් එකක් අවශ්‍ය වෙනවා අපිට. ජම්පර්ස් වයර් සම්බන්ධ කරන්න මෙන්න මේ වගේ හෙඩර් එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ප්‍රොජෙක්ට් එක ගොඩනගන්න මෙන්න මේ වගේ PCB බෝඩ් කෑල්ලක් අවශ්‍ය වෙනවා. හරි ඉස්සෙල්ලාම අපේ රිලේ එක සම්බන්ධ කරගන්න ඕන අපේ මෙන්න මේ බෝඩ් එකට. ඉතින් මම ඉස්සෙල්ලාම රිලේ එක මෙහෙම සම්බන්ධ කරලා පෙන්නන්නම් ඔයාලට. මෙන්න මේ විදිහට අපි සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මම ඉස්සෙල්ලාම අපේ මෙන්න මේ වයර් කනෙක්ටර් එක සම්බන්ධ කරලා පෙන්නන්නම්. ඒකත් අපි මෙහෙම සම්බන්ධ කරගමු. හරි. ඉතින් මම මේ ගමන්ම අපේ ඩයෝඩ් එක සම්බන්ධ කරන හැටි ඒකත් මෙහෙම කරලා ඊට පස්සේ පැසිව් කටයුතු වලට යන්න. අර ඩයෝඩ් එක පාස් වෙනවනේ ඩයෝඩ් එක මෙන්න මේක තමයි ඍණ අග්‍රේ. මේ ඍණ අග්‍රේ මේ පැත්තට එන විදිහට තමයි අපි මේක සම්බන්ධ කරන්න ඕනේ. ඉතින් මම ඉස්සෙල්ලා මේක මෙහෙම නවන්නම්. ඊට පස්සේ ඒක මම මෙහෙම සම්බන්ධ කරගන්නම් අපේ කොයිල් එකේ මෙන්න මේ පැත්ත ඍණ එකට එන විදිහට. මෙන්න මේ විදිහට. හරි. දැන් තියෙන අපිට පාස් ගන්න මේ පැත්තෙන් මේ ටික. ඉස්සෙල්ලාම අපි මේ දෙක මෙහෙම පින්ස් දෙක පියා කරගමු. ඊට පස්සේ අපි මෙතන පින් එකයි මෙතන පින් එකයි මම මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න. අපේ රිලේ එකේ මෙන්න මේ කොමන් පින් එක මේකට සම්බන්ධ කරගන්න ඕන මෙන්න මේ පින් එකට. අපි ඉස්සෙල්ලා පාස් කරමු මේ ටික. හරි ඔයාලා දැක්ක අපේ පින්ස් ටික අපි පාස් කරගත්තේ කොහොමද කියලා. ඉතින් මම මේ රිලේ එකේ මෙන්න මේ පැත්තේ පින් එකයි මේ පැත්තේ පින් එකයි මම මේ දෙකට මෙහෙම සම්බන්ධ කරගත්තා. මේ විදිහට මෙයා කරලා ඊට පස්සේ අපේ රිලේ එකේ මෙන්න මෙතන තියෙන කොමන් පින් එක ඒ කොමන් පින් එක මම මෙන්න මෙතනට සම්බන්ධ කරා. අපේ මෙන්න මෙතනින් අපි වයර් කනෙක්ට් කරනකොට අපේ ස්විච් වෙන කොටසට එන ලයින් එක ඉස්සෙල්ලා අපි මෙතනට දෙන්න ඕනේ. ඒක මම මේ විදිහට යා කරගත්තා. ඉතින් මම මේ විදිහට දැන් ඩයෝඩ් එක සම්බන්ධ කරන් තිනවා. ඉතින් ඒක දෙකත් අපි පාස් ගන්න ඕන රිලේ එකේ මෙන්න මේ කොයිල් එකේ දෙපැත්තට. ඉතින් ඔයාලා ඍණ අග්‍රේ මේ පැත්තට එන විදිහට තමයි සම්බන්ධ කරගන්න ඕන. මම දැන් ඒකත් මෙහෙම පාස් කරලා පෙන්නන්නම්. හරි. දැන් තියෙන අපිට ට්‍රාන්සිස්ටර් එක මේකට සම්බන්ධ කරගන්න. මම ට්‍රාන්සිස්ටර් එක මෙහෙම සම්බන්ධ කරන්නම්. ට්‍රාන්සිස්ටර් එකේ වලට පේන ඇති මේ අග්‍ර තමයි කලෙක්ටර් එක, මේක බේස් එක, මේක එමිටර් එක. ඉතින් මම මේ දාන පින්තූරෙන් වලට පේන ඇති මෙන්න මේ ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් එක, බේස් එක, එමිටර් එක. හරි අපි දැන් මේකට සම්බන්ධ කරමු. මම අපේ කලෙක්ටර් එක සම්බන්ධ කරන්නේ මෙන්න මෙතනට. ඒ කියන්නේ අපේ මෙන්න මේ කොයිල් එකේ මේ පැත්තේ අග්‍රයට තමයි මම මේක මෙහෙම සම්බන්ධ කරන්නේ. මම මේ පින්ස් තුන නමා ගන්නවා. ඒතකොට වලට වරදින්නේ නැහැ.
හරි ඉස්සෙල්ලාම මම මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මෙන්න මේ කලෙක්ටර් එක පාස් කරනවා මගේ මෙන්න මේ රිලේ එකේ එක කොයිල් එකකට. හරි ඊට පස්සේ තියෙන අපිට LEDs ටික සම්බන්ධ කරගන්න. ඉතින් මම LEDs ටික සම්බන්ධ කරගන්නම් මෙහෙම. ඉස්සෙල්ලාම අපේ මෙන්න මේ RC70 වෝම් රෙසිස්ටර් එක අපි මෙතන සම්බන්ධ කරගන්න ඕන අපේ මෙන්න මේ ලයින් එකට. ඒ කියන්නේ අපේ මෙන්න මේ ඩයෝඩ් එක සම්බන්ධ කරපු මේ පැත්තට අපි සම්බන්ධ කරගන්න ඕන අපේ මෙන්න මේ රෙසිස්ටර් දෙකම. ඒ කියන්නේ අපි VCC එක ඉන් කරන්නේ මේ පැත්තෙන්. ඉතින් අපි ඉස්සෙල්ලාම රෙසිස්ටර් දෙක මේකට මෙහෙම සම්බන්ධ කරගමු. හරි මම දැන් මේ දෙක මේ විදිහට සම්බන්ධ කරගත්තා. ඉතින් අපේ ලයින් එක අපි මෙහෙම හදා ගන්න ඕන. මම මේ පින් එක ඉස්සෙල්ලා මෙහෙට නවන්න. ඊට පස්සේ මේ පින් එක මම මෙහෙම නවලා මේකට මෙහෙම සම්බන්ධ කරගන්න. හරි මම දැන් ඒකේ විදිහට පාස් ගත්තා වලට පේනවා. දැන් තියෙන අපිට මේකේ LEDs දෙක සම්බන්ධ කරගන්න. ඉතින් මම ඉස්සෙල්ලා මේකට අපේ රිලේ එක ස්විච් වුණාන් පස්සේ එන LED එක කොළ පාට එක. ඉතින් මම ඉස්සෙල්ලා කොළ පාට LED එක මේකට සම්බන්ධ කරලා පෙන්නන්න. ඊට කලින් මම රෙසිස්ටර් එකේ මෙන්න මේ අග්‍රය, ඒ කියන්නේ අපේ ධන පැත්ත මෙහෙම සම්බන්ධ කරේ. ඒක මම මෙතනින් ඉස්සෙල්ලා මේ විදිහට මේ පින් එක නවා ගන්න. මේ විදිහට ඊට පස්සේ අපේ LED එකේ ධන ඍණ අග්‍ර දෙක තියෙනවා. ඉතින් මෙන්න මේ ධන අග්‍ර තමයි අපි මෙන්න මේ ධන අග්‍ර තමයි අපි සම්බන්ධ කරන්නේ මේ රෙසිස්ටර් එකට. ඉතින් මම ඒක මෙහෙම සම්බන්ධ කරන්නම්. ඒ වගේම ධන අග්‍රය හැම අපේ ඍණ අග්‍රය සම්බන්ධ කරන අපේ මෙන්න මේ කලෙක්ටර් එකට. හරි මම දැන් ඒකේ විදිහට පාස් එක ගත්තා. අපි මේ කැලේ ටික ඉවත් කරමු එහෙම. හරි අපි බෑස්සේ මෙන්න මේ රෙසිස්ටරෙන් එන පවර් වයර් එක ධන එන්නේ. අපි ධන එක මෙන්න මේ LED එකේ ධනාග්‍රයට පෑස්සුවා. මේ LED එකේ ඍණ එක මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එක කලෙක්ටර් එකට මම පෑස්සුවා. ඉතින් අපිට තියෙන්නේ දැන් අපිට මේකට VCC ඉන්න එක ආවයන් පස්සේ මේකේ පවර් ලයිට් එක ඔන් වෙන්න ඕන. අපේ රිලේ මොඩියුල් එකට පවර් එක ආවයි කියලා අපි ඒ ලයිට් එක සම්බන්ධ කරමු. අපි ඒකේ ධනාග්‍රය මෙන්න මේ රෙසිස්ටර් එක. ඉතින් මේ රෙසිස්ටර් එක ධනාග්‍රය සම්බන්ධ කරලා ඊට පස්සේ අපේ මෙන්න මේ රතු පාට LED එකේ ඍණාග්‍රය අපි මෙන්න මෙතන එමිටර් එකට තමයි සම්බන්ධ කරන්නේ. මෙන්න මේ එමිටර් පින් එකට. ඉතින් අපි ඒක සම්බන්ධ කරගමු ඉස්සෙල්ලා. හරි මම දැන් LED එකේ විදිහට පාස් ගත්තා වල දැක්කා අපේ මෙන්න මේ ට්‍රාන්සිස්ටරේ එමිටර් එකට මම අපේ LED එකේ ඍණාග්‍රය මෙන්න මෙතනට පෑස්සුවා. ඒ වගේම මම මෙතනින් මෙන්න මේ රෙසිස්ටර් එකකින් එන ධනාග්‍රය මම මේකට මේ විදිහට මෙතන එකතු කරා. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති මම මේ විදිහටම අපේ ධන ලයින් එක සම්බන්ධ කරගත්තා මෙන්න මේ පේලියට. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේක රිලේ එකේ මෙතන කොයිල් පින් එකේ ඉඳන් මෙහෙට වෙනකම්ම මෙතනට මම අපේ ධන ලයින් එක සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ රෙසිස්ටර් එකකින් එන අවුට්පුට් පින් එක මම මේ LED එකේ ධනාග්‍රයට සම්බන්ධ කරගත්තා. ඉතින් ඒක LED දෙකටම සම්බන්ධ කරගත්තෙන් තමයි මෙතනත් මේ විදිහට පාස් වෙලා මෙතනත් මේ විදිහට පාස් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේක එකට පාස් ගන්න එපා. මම මේක වෙන වෙනම පාස් වෙලා තියෙන ඔයාලට හොඳට පේනවා ඇති. මම මේක වෙන වෙනම තමයි මෙතන පාස් කරගෙන තියෙන්නේ මෙන්න මේ අග්‍ර දෙක. ඒ කියන්නේ මේ රෙජිස්ටර් එකේ අවුට්පුට් එක අපේ LED එකට ධනාග්‍රයට සම්බන්ධ කරා. මේ පැත්තේ රෙජිස්ටර් අවුට්පුට් එක මෙන්න මේ කොළ පාට LED එකේ ධනාග්‍රයට සම්බන්ධ කරා. ඉතින් මේකේ අවුට්පුට් පින් එක මම සම්බන්ධ කරේ මෙන්න මේ කලෙක්ටර් එකට. මෙන්න මේ රතු පාට එකේ අවුට්පුට් පින් එක ඒ කියන්නේ මේ පැත්තෙන් ඇවිල්ලා ඊට පස්සේ ග්‍රවුන්ඩ් එක අපි සම්බන්ධ කරේ මෙන්න මේ ට්‍රාන්සිස්ටරේ මෙතන තියෙන එමිටර් එකට. ඉතින් දැන් තියෙන අපිට මෙන්න මේ ට්‍රාන්සිස්ටරේ බේස් එක අපි තාම සම්බන්ධ කරගත්තේ නැහැ. ඉතින් අපි බේස් එක සම්බන්ධ කරගන්න ඕන අපේ
1k resistor එකත් මේකට සම්බන්ධ කරලා තමයි අපි මෙන්න මෙතන header එකට අපි ඒක පාස් ගන්න ඕනේ. ඉතින් මම ඉස්සෙල්ලා 1k resistor එක සම්බන්ධ කරන්න. අපි මෙන්න මේ 1k resistor එක සම්බන්ධ කරන්න ඕන. අපේ මෙන්න මේ transistor බේස් එකට. ඉතින් මම මේ බේස් එකට මේ විදිහට මෙහෙම සම්බන්ධ කරන්න. ඊට පස්සේ අපේ බේස් එකෙන් දැන් මේ පැත්තේ ඉඳන් යන්නේ. එතකොට අපි මෙතන මේ අග්‍ර සම්බන්ධ කරන්නේ අපේ මෙන්න මේ header එකට. මම ඒ ටික ඉස්සෙල්ලා පාස් එකගෙන ඊට පස්සේ ඔයාලට හඳුන්වන්නම්. ඉතින් අපි ඒ සම්බන්ධ කරගත්තේ මෙන්න මේ අපේ මැද පින් එක. හරි මම දැන් මේක පොඩ්ඩක් ඔයාලට හඳුන්වන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති මම මෙහෙම පින්ස් තුනක් පාස් ගත්තා. ඉතින් මෙන්න මේ පින් එක තමයි මම මේකට සම්බන්ධ කරන්නේ. ඒ කියන්නේ අපේ ධන අග්‍රය. ඒ කියන්නේ මෙන්න මේ රිලේ මොඩියුල් එක අපි හදපු එකේ VCC ඉන් එක අපි සම්බන්ධ කරගෙන තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් ඒක මම මේ විදිහට ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනට සම්බන්ධ කරගන්න ඕන. මම තාම සම්බන්ධ කරගෙන නැහැ. ඒක අපි මෙහෙම මෙතනට පාස් ගන්න ඕන. ඊට පස්සේ මේ පැත්තෙන් මෙහෙම පේනවා ඇති ඔයාලට මෙන්න මේ එමිටර් එක හරහා එන මේ පැත්ත. ඉතින් මේ පැත්ත අපි සම්බන්ධ කරගන්නේ මේ පින් එකට. ඒ කියන්නේ අපේ ground එක තමයි මෙන්න මේ තියෙන්නේ. ඉතින් මේ ground pin එක තමයි මෙන්න මේ පැත්තේ තියෙන මෙන්න මේ pin එක. ඉතින් මෙතන තියෙන්නේ අපේ data pin එක. අපේ data pin එක අපි සම්බන්ධ කරගත්තේ මෙන්න මේ transistor base එකට. ඉතින් ඒකට මම මෙතන මේ විදිහට 1k resistor එක දාලා මම මෙහෙම පාස් ගත්තා. ඔයාලා දැක්කා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඒක පාස් ගන්න. ඉතින් දැන් තියෙන අපිට මෙන්න මේ pins මේකට සම්බන්ධ කරගන්න. ඉතින් අපේ මෙන්න මේ pin එක මේ පැත්තෙන් එන මේ pin එක මෙතනට පාස් ගන්න ඕන. මේ පැත්තේ emitter එක හරහා අපේ LED එකේ ground එක එනවා. ඒකත් එක්ක අපි සම්බන්ධ කරගන්නවා මෙන්න මේ pin එකට අපේ මේ relay module එකේ ground එක මෙන්න මෙතනට. ඒකත් මම සම්බන්ධ කරන්නම් මෙහෙම. හරි relay එකේ passive කටයුතු ඔන්න ඔච්චරයි අපිට කරගන්න තියෙන්නේ. ඉතින් මම පොඩ්ඩක් ඔයාලට මේක ගැන හඳුන්වන්නම්. ඉස්සෙල්ලා මම relay එක මෙතනට මෙහෙම සම්බන්ධ කරලා ඉවරලා ඒ relay එකට ඉස්සෙල්ලා මම මෙතන අපේ switch වෙන පැත්ත මේ විදිහට මම කලෙක්ට් වයර් කරෙට්ට වලින් සම්බන්ධ කරගත්තා. ඉතින් ඒක තමයි ඉස්සෙල්ලාම මෙතන මේ රිලේ එකේ පින්ස් දෙක මේ විදිහට යා කරගත්තා ඉස්සෙල්ලාම. ඊට පස්සේ මේ රිලේ එකේ ඔයාලා දන්නවා කොමන් පින් එක. කොමන් පින් එක මම මැද්දෙන් මේ විදිහට එකතු කරා මෙන්න මෙතන වයර් කනෙක්ටර් එකට. ඊට පස්සේ අපේ රිලේ එකේ මේ පැත්තේ තියෙන කොයිල් දෙක. ඉතින් කොයිල් දෙකට ඉස්සෙල්ලාම මම මෙන්න මේ විදිහට ඩයෝඩ් එක සම්බන්ධ කරගත්තා අපේ කොයිල් එකේ දෙපැත්තට මෙන්න මෙහෙම. ඊට පස්සේ මම මෙන්න මේ LED සම්බන්ධ කරා. ඉතින් LED වල ධනාග්‍ර ගත්තේ මෙන්න මේ මෙතන පින් එකේ ඉඳන් මෙහෙම ඇවිල්ලා මේ ටික මම මෙහෙම එකට එකතු කරගත්තා අපේ මෙන්න මේ ඩයෝඩ් එකයි ඒ වගේම රිලේ එකේ කොයිල් එකයි මෙන්න මේ රෙසිස්ටර් දෙකයි. ඉතින් මේ රෙසිස්ටර් දෙකේ අවුට්පුට් පින් එක මම මෙන්න මේ LEDs දෙකේ ධනාග්‍ර දෙකට මෙන්න මෙතන සම්බන්ධ කරා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන මම වෙන වෙනම පාස් කරලා තින්නේ. අන්නේ මෙන්න මේ රෙසිස්ටර් එකෙන් අවුට්පුට් වෙච්ච පින්ස් දෙක තමයි මම මේ වෙන වෙනම පාස් කරේ. ඊට පස්සේ අපි ට්‍රාන්සිස්ටරේ සම්බන්ධ කරගත්තා. ඉතින් ට්‍රාන්සිස්ටරේ මෙතන ඔයාලා දන්නවා කොනේ තියෙන්නේ කලෙක්ටර් එක. ඊට පස්සේ මැද තියෙන්නේ බේස් එක. ඊට පස්සේ මෙතන තියෙන්නේ එමිටර් එක. ඉතින් අපි කලෙක්ටර් එක ඉස්සෙල්ලාම සම්බන්ධ කරගත්තා මෙන්න මේ රිලේ එකේ එක කොයිල් එකකට සම්බන්ධ කරගත්ත කලෙක්ටර් එක. ඉතින් එතෙන්ට මම සම්බන්ධ කරගත්තා මෙන්න මේ කොළ පාට LED එකේ ඍණාග්‍ර සම්බන්ධ කරේ මම මෙන්න මේ කලෙක්ටර් එකට. ඊට පස්සේ මේ අපේ රතු පාට ලයිට් එකේ ග්‍රවුන්ඩ් වයර් එක. ඒ කියන්නේ අපේ ග්‍රවුන්ඩ් පින් එක සම්බන්ධ කරේ මෙන්න මේ ඔයාලා දන්නවා ට්‍රාන්සිස්ටරේ එමිටර් එක තියෙනවා. එමිටර් එකයි මම මේ කොයිල් එකෙන් දැන් මෙහෙම එමිටර් එකයි මෙතන අග්‍රේ මම මේ විදිහට එකතු කරගත්තා. ඊට පස්සේ මෙතන තියෙන බේස් එක මම මෙහෙම අරගෙන ඇවිල්ලා මෙන්න මේ 1k රෙසිස්ටර් එක හරහා දාලා මෙන්න මෙතන අපේ මැද පින් එකට සම්බන්ධ කරගත්තා. ඉතින් මේ දෙක එකතු කරපු එක මම මෙතන පින් එකට සම්බන්ධ කරගත්තා. ඒක ඔයාලට පේනවා මෙතනින් මෙහෙම මේ පැත්තෙන් බැලුවායින් පස්සේ අපි ඒක සම්බන්ධ කරගත්ත හැටි. ඒ වගේ මැද පින් එකත් සම්බන්ධ කරගත්ත හැටි මේ විදිහෙන් පේනවා. ඉතින් ගොඩක් සරලයි මේ ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරගන්න. හරි මම දැන් ඔයාලට මෙන්න මේ අපේ රිලේ මොඩියුල් එක කොහොමද වැඩ කරන්නේ කියලා පෙන්නන්න ඕන. ඉතින් මම ඒකට මෙන්න මේ වගේ PIR සෙන්සර් එකක් අරගෙන මම මේකේ වයර් සම්බන්ධ කරලා ඔයාලට පෙන්නන්න මෙතන බල්බ් එකක් සම්බන්ධ කරලා මේ රිලේ එක ඔන් ඔෆ් වෙන හැටි. ඉතින් ඒ වගේ මේ රිලේ එක වැඩ කරන හැටි. ඉතින් මම ඉස්සෙල්ලා මේකට වයර් සම්බන්ධ කරගන්න. අපි ඉස්සෙල්ලාම පවර් දෙන්න මෙන්න මේ වගේ වයර් එකක් මම හදාගත්තා.
ඒ කියන්නේ අපි Arduino board එක නැතුව තමයි PIR sensor එක දැන් මම සම්බන්ධ කරන මේ relay එකට. ඉතින් ඒ හින්දා මම මේ විදිහට හදාගත්ත wires දෙකක්. ඉස්සෙල්ලා මම මේකේ VCC in එකයි ground එකයි මම input කරන්නම් මෙහෙම. ඉස්සෙල්ලා මම ground එක සම්බන්ධ කරන්න. ඊට පස්සේ VCC in එක දෙන්නම්. ඒ වගේම මම ආයෙ නැවතත් මෙතන ඒ වයර් දෙකම දැන් අරන් ආවිල්ලා තින්නේ. ඒක මම මේ විදිහට input කරන්නම් අපේ PIR sensor එකට. ඉස්සෙල්ලා මම ground එක සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ VCC in එක සම්බන්ධ කරගත්තා. ඔයාලට පේන ඇති මම මෙන්න මෙතන වයර්ස් දෙකක් සම්බන්ධ කරන් තියෙනවා. ඉතින් මම මේකේ ධනාග්‍ර තමයි මෙන්න මේ පාට වයර් එකෙන් ගත්තේ. දුමුරු පාට හුරු වයර් එක අලු පාට වගේ. ඉතින් ඒ වයර් එකෙන් මම ඉස්සෙල්ලා මෙන්න මෙතනින් පොඩ්ඩක් තුවාල කරලා මේ විදිහට ජම්පර් වයර් එක සම්බන්ධ කරගත්තා. ඉතින් ඒකට මම සම්බන්ධ කරගන්නම් මම මෙන්න මෙහෙම අතු පාට ජම්පර් වයර් එකක් ඒක අපේ රිලේ මොඩියුල් එකට ඉන් කරන්න ඕන හින්දා මම රිලේ මොඩියුල් එකේ මෙන්න මේ කොමන් පින් එකට සම්බන්ධ කරන්නම් ඒක. ඊට පස්සේ මේ රිලේ එකෙන් ස්විච් වෙන එක අවුට්පුට් එක ගන්න මම මේ විදිහට ජම්පර්ස් වයර් එකක් ගන්නම්. ඒ පාටින්ම අතු පාටින්ම ගන්නවා. එතකොට ඔයාලා වරදින්නේ ස්විච් කරන වයර් එකෙන් දැන් මම මේ විදිහට එහෙම ගත්තේ. ඊට පස්සේ ඒ වයර් එක ගෙනල්ලා ඔයාලට පේනද මෙන්න මෙතන නිල් පාට වයර් එක තමයි අපේ ground එක. මේ ground එකට මම මේ විදිහට මේ පැත්තෙන් ස්විච් වෙන වයර් එක මේ පැත්තේ ground එක මෙහෙම එකතු කරලා මම මෙතන LED එකක් දානරින බලලා සම්බන්ධ කරන්න. හරි ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ data pin එක සම්බන්ධ කරගන්න. ඉතින් PIR sensor එකේ output pin එක මම ඉස්සෙල්ලා මේක සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මේ output pin එක මම ගිහිල්ලා relay module එකට සම්බන්ධ කරගන්න. හරි connection ඔන්න ඔච්චර අපිට සම්බන්ධ කරගන්න තියෙන්නේ. මෙන්න මේ relay අපි හදපු relay module එකයි මෙන්න මේ PIR sensor එකයි. ඉතින් මෙතන පොඩ්ඩක් වයර් එක පොඩ්ඩක් ගැරවිලා මම ආයෙත් සම්බන්ධ කරන්න. හරි දැන් තියෙන අපිට මේකට power එක දෙන්න. ඉතින් මම power එක දීලා පෙන්නන්න ඔයාලට මේක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලා අපි power supply එක on කරගෙන 5 volt වලට හදා ගන්න ඕන. හරි මම ඊට පස්සේ මේකේ ධන ඍණ අග්‍ර දෙක මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ කලින් මම ඔයාලට කිව්වා අපි ground එක සම්බන්ධ කරගන්න ඕනේ මෙන්න මෙතන නිල් පාට වයර් එකට. ඊට පස්සේ අපේ ධනාග්‍රය ඒක අපි සම්බන්ධ කරන්නේ අපේ LED එකේ එක අග්‍රයක් අපි දුන්නා. අපි මෙහෙම ඒක සම්බන්ධ කරගත්තා. හරි අපේ ප්‍රොජෙක්ට් එක මම මේ විදිහට සම්බන්ධ කරලා තිනවා. මම මෙතන පොඩ්ඩක් අත ගේන්නම්. ඒතර ඔයාලට පේනවා අපේ LED එක පත් වෙනවා. ඉතින් මම මේ ටිකක් වෙලා අත තියාගෙන ඉන්නම් මෙතන. හරි අපේ LED එක ඔෆ් වුණා. ඉතින් මම ආයෙ නැවත පොඩ්ඩක් මෙතනින් අත හොල්ලන්නම් මෙහෙම. ඔයාලට පේන්නේ නැති අපේ LED එක ආයෙ නැවතපත් වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ PIR sensor එකයි මෙන්න මේ relay module එකයි සම්බන්ධ කරාන් පස්සේ මේ relay එක වැඩ කරන්නේ. හරි ඔයාලා දැක්ක අපි කොහොමද relay module එක නිර්මාණය කරන්නේ කියලා. ඉතින් දැන් ඔයාලටත් පුළුවන් ගෙදරදීම මේ relay module එකක් නෙමෙයි කිහිපයක් වුණත් හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මම ප්‍රැක්ටිකල් එකක් කරලා පෙන්නනවා කොහොමද මේ relay module එක වැඩ කරන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේක ගෙදරදීම නිර්මාණය කරගන්න. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා පහල කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් මතක් කරනවා මගේ Arduino project තියෙනවා, ඒ වගේම electronic project තියෙනවා, ඒ වගේම Arduino tutorial තියෙනවා. මේ හැම දෙයකින් මම ඔයාලත් එක්ක දැනුම බෙදා ගන්න වගේම ඔයාලත් ඔයාලගේ යාළුවෝ අතර මේ වීඩියෝ ෂෙයා කරලා දැනුම බෙදා ගන්න කියලා මම මතක් කරනවා. එහෙනම් අපි තවත් අලුත් project එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.